අයිබෝන් කියලා පිළිගන්නවා චමි මෙතඩ්ස් YouTube channel එකට ඔගොල්ලෝ සියලු දෙනාම. ඉතින් අද අරගෙන ආවේ ගොඩාක් වැදගත් වෙන දෙයක්. ඒ තමයි USA ප්‍රීමියම් ෆෝන් නම්බර් එකක් කොහොමද 7-5ක්වත් වියදම් වෙන්නේ නැතුව ගන්නේ කියලා. ඉතින් මම දැක්කා ගොඩක් USA ෆෝන් නම්බර් එකක් ගන්න විදියක් නැතුව කට්ටිය එක එක Facebook groups වල දානවා. සමහර අය $5ක් 10ක් වගේ ගානකට ගන්නවා. ඉතින් මේ මෙතඩ්ස් ඇත්තටම කියලා දෙන්නේ නැහැ ලේසියෙන් කෙනෙක් එළියට. ඉතින් මේ වගේ නම්බර්ස් ගන්න ක්‍රම කීපයක් තියෙනවා. මම අද එකක් කියලා දෙනවා ඔයගොල්ලන්ට. මේ ක්‍රමේ පාවිච්චි කරන්න. එතකොට ඔයගොල්ලන්ගේ WhatsApp හදාගන්න හෝ මොනෝට හරි USA ෆෝන් නම්බර් එකක් අවශ්‍ය වෙන ඕනම දෙයකට මේ මෙතඩ් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට USA ෆෝන් නම්බර් එකක් ප්‍රීමියම් ෆෝන් නම්බර් එකක් 7-5ක්වත් වියදම් වෙන්නේ නැතුව ගන්න පුළුවන්. හරි. එහෙනම් වැඩි කතා නැතුව ඉක්මනට යමු වීඩියෝ එකට. හරි. අපි යමු Chrome එකට. මේ ස්ටෙප් ටික හරියටම බලාගන්න ස්කිප් නොකර. එතකොට වැඩේ හරියටම කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ යන්න ඕන සයිට් එක තමයි මෙන්න මේක තමයි සයිට් එක. my.openphone.com කියන සයිට් එක. හරි. මෙතෙන්දී ඔයාට Google එකෙන් sign in වෙන්නත් පුළුවන්. නැත්නම් email එක දාලා යන්නත් පුළුවන්. අපි Google එකෙන් sign වෙමු. create a new account කියන එකෙන් මම යනවා මෙතන. ස්ටෙප් ටික බලා ගන්න. හරි. මෙතන අහනවා මොකටද for business කියලා දීලා ඔයගොල්ලන්ට ඉස්සරහට ගියත් ප්‍රශ්නයක් නැහැ. for personal use කියලා දීලා ගියත් ප්‍රශ්නයක් නැහැ. මම personal use එකෙන් යන්නම්. මෙතන මේ අහන දේවල් ටික මේක ඔප්ෂනල් තියෙන්නේ. කැමති නම් ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. මෙතන අහනවා why do you need open phone කියන්නේ මොකටද අවශ්‍ය වෙන්නේ කියලා. මෙතනින් අපිට දාන්න පුළුවන් ඕනනම් general purpose second number වගේ හරි මොනවා හරි දාන්න පුළුවන්. එහෙම මේක අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. හරි. මම මේ ටිකත් ෆිල් කරගෙන යන්නම් ඉස්සරහට. හරි. මෙතන අහනවා ෆෝන් නම්බර් එකක් ඕගොල්ලන්ගේ වෙරිෆිකේෂන් එකට. හරි. මම මගේ ෆෝන් නම්බර් එක මේකට මේ ධන 94 දීලා ඔයගොල්ලෝ ලංකාවේ නම්බර් එකක් දාගන්න. මේ කෝඩ් එක ගෙන්න ගන්න විතරයි අපිට අවශ්‍ය වෙන්නේ මේක. මම මේක දාගන්නවා 0යි නම්බර් එකක් අපි දාගමු. හරි. ඊට පස්සේ send code කියන එක දුන්නා. ඊට පස්සේ ඔයාගේ මොබයිල් ෆෝන් එකට කෝඩ් එකක් එයි. auth message කියලා කෝඩ් එකක් එයි. ඊට පස්සේ මේ විදිහට මම කෝඩ් එකක් දාගත්තා. verify කරගන්නවා. හරි. මෙතන අහනවා මොකක්ද කියලා. මෙතන අපි brand new number කියන එකට යන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මෙන්න මේ විදිහට ඔයාට පෙන්නනවා say hello to your new number කියලා. මෙතනින් ඔයාට තියෙන්නේ continue කියන එක දෙන්න. නැත්නම් මෙතන ඔයාට පුළුවන් pick a different number. වෙන number එක නිකන් අවුල් වගේ ඔයාට set නැහැ වගේ නම් වෙන number එකකට යන්න පුළුවන්. ඉතින් USA number එකක් එහෙම එච්චර ලොකුවට හිතන්න එපා. හරි. කොහොමත් එකයි වගේ සීන් එකක් තියෙන්නේ. කොහොමත් US number එකක් නේ අවුලක් නැහැ. හරි. ඊට පස්සේ continue කියන එක දුන්නා. හරි. මෙන්න තියෙනවා අපිට ගෙවන්න වෙන සීන් එකක් වගේ කියලා දැන් ඔයාලට හිතෙන්න පුළුවන්. නෑ අපි රුපියලක් ගෙවන්න අවශ්‍ය නැහැ. මෙතන තියෙනවා annual bill monthly කියලා තියෙනවා. මම දෙන්නම් මේකේ කැමති plan එක අපි තෝරගමු. standard plan එකට අපි යමු. හරි. ඔයගලන්ට දැන් මෙන්න මෙතනට ආවට පස්සේ ඔයගලන්ට පේනවා ඇති enter your billing details to kick start your 7-day free trial. Don't worry, we will send you a reminder email. හොඳට මේක කියවන්න. ඔයගලන්ට දවස් 7ක trial එකක් දෙනවා කියලා මේකේ පෙන්නනවා. මේ plan එක ඇත්තටම ඔයගොල්ලෝ ගන්න අවශ්‍ය නැහැ. මේක අපිට trial එකේදී ඔයගලන්ට වැඩේ කරගන්න පුළුවන්. මෙතනට ඔයගලන්ගේ card number එකක් දෙන්න. සම්පත් කාඩ් එක කමර්ෂල් කාඩ් එක වගේ මම try කරා ඒව වැඩ කරනවා. කලින් මම Nations Trust එකෙනුත් මේකේ සර්විස් අරන් තිනවා. දැන් නම් වැඩ කරනවද දන්නේ නැහැ. මම කාඩ් එක පාවිච්චි කරේ නැහැ. ඔයගොල්ලෝ try කරලා බලන්න. මම මේ විදිහට කාඩ් details දී ගන්නවා.
හරි ඊට පස්සේ ෆස්ට් නේම් අපිට දාගන්න තියෙන්නේ මම ඉදිරිය මේ ටික ෆිල් කරගන්නවා ඇඩ්‍රස් එක මේක හරියටම ඇඩ්‍රස් එක දෙන්න ඕන කියලා ගන්න නැහැ ඇත්තටම මේක දාගමු නිකන් මේ ඔළුවට එන ඇඩ්‍රස් එක නිකන් එකක් දාගන්නේ හරි මෙතන කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න අහනවා කන්ට්‍රි එක අපි සිලෙක්ට් කරගමු ශ්‍රී ලංකා කියලා හරි ඊට පස්සේ අපිට මෙතන පෙන්නනවා start your 7-day free trial කියලා ඔයගොල්ලන්ට මේ විදිහට ඇවිල්ලා ඇති. මෙතන start your 7-day free trial කියන එක ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. මෙතනින් ඔයාලට දෙන්න පුළුවන් skip and finish කියන එක ඔයාලට දෙන්න පුළුවන්. හරි ඔන්න මල් වරුසාව මැද ඔයාව සයිට් එකට ඔයාලට වෙල්කම් එකක් දෙනවා මේ විදියට. inbox cleared කියලා මෙතන පෙන්නනවා. ඔන්න ඔයාලට තියෙනවා primary phone number එකක් USA phone number එකක් ඔයාලට ලැබිලා තියෙනවා. ඉතින් මේ මේල් එක මේ මොබයිල් නම්බර් එක වැඩද කියලාත් ඔයාලට මම පෙන්නන්නම් Gmail account එකක් හදන්න try කරලා. ඉතින් මේ ප්‍රොමෝෂන් වගේ ඒගොල්ලන්ගේ මැසේජ් එකකුත් මේ විදිහට එනවා. හරි මම Gmail account එකක් හදාගත්තා. මේ ඔයගොල්ලන්ට පෙන්නන්න මේ මොබයිල් නම්බර් එක වැඩ කරන විදිය පෙන්නන්න මම Gmail account එක හදන ටික skip කරලා තමයි ගත්තේ. මොකද මේ ඒකට තව ටයිම් එක යන නිසා මම මේ විදිහට ටෙස්ට් මේල් එකක් හදාගත්තා Gmail account එකක්. මම මේකේ දැන් අපි try කරලා බලමු ෆෝන් නම්බර් එක වැඩ කරන විදිය. මේ තියෙන මම දාගත්ත ෆෝන් නම්බර් එක 406යි 521යි 73යි 14. මේ තියෙන නම්බර් එක. මෙතන මම verify now කියන එක දෙනවා. get a code කියන එක දුන්නා. බලාගන්න පුළුවන් ඔයගලන්ට මාරික්මන්ට කෝඩ් එක එනවා මේ විදියට. ඉතින් ඔයාලට WhatsApp ඕන දෙයක් හදාගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. අන්න අද ගෙනාව කියලා දුන්නා. ලේසියෙන් කට්ටිය කියලා දෙන්නේ නැති මෙතඩ් එකක්. තව මෙතඩ්ස් තියෙනවා US numbers මේ විදියට ගන්න ක්‍රම තියෙනවා. ඒවත් මම ඉස්සරහට කියන්නම්. US number එකක් මේක ගත්තට පස්සේ මේකෙන් කරගන්න පුළුවන් දේවල් මොනවද කියන එකත් අපි ඉස්සරහට කතා කරමු. මං හිතනවා මේක ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා ඔයගොල්ලන්ට. ඔයගොල්ලන්ට WhatsApp accounts හදාගන්න මේකට US number එකක් තියෙනකොට මේ premium number එකක් තියෙනකොට මේකේ තියෙන benefits ගොඩාක් වැඩි. ඉතින් මේ දේවල් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන් මොනවම හරි verification වලට ඕන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. මේක premium number එකක්. මේකට calls message ඕන දෙයක් වැඩ කරනවා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. මේක දැන් ඔයගොල්ලෝ පාවිච්චි කරාට පස්සේ ඔගොල්ලෝ වැඩේ කරගෙන මේක දවස් 7ක ට්‍රයිල් එකක් තියෙනවා. ට්‍රයිල් එක ඉවර වෙන්න කිට්ටු වෙද්දි මේ ටිකත් හොඳට අහගන්න. ඉවර වෙන්න කිට්ටු වෙද්දි ඔයගොල්ලන්ට මේල් එකක් එනවා. එතකන් තියාගන්නත් පුළුවන් මේක. එතකන් තියාගන්න කැමති නම් එතකන් තියාගන්න. නැත්නම් මෙතන settings වලට ආවට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට විස්තර ටිකක් පෙන්නනවා. මෙතන තියෙනවා plan and billing කියන එකක් තියෙනවා. plan and billing කියලා එකක් තියෙනවා. මෙතනට යන්න. මෙතනට ආවට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට එනවා. මේක පල්ලෙහාට මෙන්න පල්ලෙහාට වෙලා end free trial කියන එක දෙන්න. හරි end free trial කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා if you end your trial it will remain fully active until the end of the 7-day free period කියලා මේ දවස් 7ත් ඒගොල්ලෝ ඒත් දෙනවා end කරා. ඉතින් මෙතන ඔයාට බිල් වෙන්න කලින් මේක end කරන්න පුළුවන්. ඔයාගෙන් එකපාර බිල් කරන්න නැහැ. ඒගොල්ලෝ
දැනුම් දීලා තමයි බිල් කරන්නේ. ඉතින් ඊට කලින් ඔයාලට පුළුවන් මේක එන්ඩ් කරගන්න. ඔයාගේ අවශ්‍යතාවය කරගෙන මේක එන්ඩ් කරගන්න පුළුවන්. මේක කැමති නම් දිගට පාවිච්චි කරන්න පුළුවන්. ලොකු ගාණක් මේගොල්ලෝ charge කරන්නේත් නැහැ. හරි. මට මේකෙදි තව පොඩි දෙයක් ඔයගලන්ට කියන්න බැරි වුණා. ඔයගොල්ලෝ මේ විදිහට මේ කාඩ් එක දීලා පේමන්ට් එක මේ කාඩ් එක දීලා මේකේ ට්‍රයල් එක ඕපන් කරගත්ත පස්සේ ඔයගොල්ලන්ගෙන් ඩොලර් එකක ෆී එකක් කපා ගන්නවා. ඒක මේ ෆී එකක් නෙමෙයි, අතරම කපාගෙන අනිත් පැත්තට ආයි ඔයගොල්ලන්ට රිවර්ස් වෙනවා. හරි. සල්ලි කැපුණා කියලා බය වෙන්න එපා. එහෙම මුකුත් අවුලක් හිතන්න එපා. ඒක කැපුණ ගමන්ම අනිත් පැත්තට ආයි ක්‍රෙඩිට් වෙනවා ඔයාගේ account එකටම. ඒක ඒගොල්ලෝ බලන්නේ මේ ට්‍රාන්සැක්ෂන් වෙන කාඩ් එකක්ද නැත්නම් ওই බොරු කාඩ් නම්බර්ස් දෙන නිසා තමයි මේ විදිහට ඒක හදලා තියෙන්නේ. ඒක එච්චර ලොකු දෙයක් නෙමෙයි. ඒක මොකුත් හිතන්න එපා. අනිත් පැත්තට පේමන්ට් එක කැපුණා වගේම ආයි රිවර්ස් වෙනවා. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. මේ වගේ වැදගත් වෙන පොයින්ට්ස් මම ගොඩක් දේවල් ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් US නම්බර්ස් සමහර අය ඩොලර් 2ට 3ට විකුණනවා. මම දැකලා තියෙනවා ගෲප්ස් වල. ඉතින් ඒවා ගන්න අවශ්‍ය නැහැ. මේ මෙතඩ් එක පාවිච්චි කරලා ඔයගලන්ට ඇති තරම් නම්බර්ස් ගන්න. මේක මං හිතන්නේ වැරදි දෙයක් කියලා. මොකද ඒගොල්ලෝ දෙන ට්‍රයල් එක අපි පාවිච්චියට ගන්නෙ. ඉතින් මේ විදිහට වැඩේ කරගන්න. එහෙනම් හැමෝටම ජය වේවා. තව අලුත් මෙතඩ් එකක් එක්ක හම්බ වෙමු.